මේ Android box එක යූස් කරලා ගෙදර තියෙන්නේ normal TV එක smart TV එකට කන්වර්ට් කරන්න කොහොමද කියලා අද අපි බලමු. මේක තමයි MXQ Pro කියන්නේ 4K Android TV box. Package එක ඕපන් කරලා බැලුවම මුලින්ම Android box එක තියෙනවා. Android box එක පිටිපස්සේ බැලුවම internet input, HDMI output, AV output, power input එකකුත් දීලා තියෙනවා. box එකෙන් right side එක බැලුවම USB port දෙකක් දීලා තියෙනවා. තව box එක ඕපන් කරලා බැලුවම HDMI cable එකයි, remote එකයි, DC adapter එකයි, manual book එකකුත් දීලා තියෙනවා. HDMI cable එක එක පැත්තක් Android box එකට කනෙක්ට් කරලා අනිත් පැත්ත TV එකට කනෙක්ට් කරමු. දැන් power adapter එක Android box එකට කනෙක්ට් කරලා power on කරගත්තම smart TV ready. TV input එක HDMI වලට මාරු කරාම Android box එකෙන් home screen මේ වගේම open වෙනවා. මේ Android box එක 8GB RAM එකක් සහ 128GB storage එකකුත් තියෙනවා. කිසිම lag එකක් නැතුව fast and smoothly වැඩ කරනවා. Wi-Fi එක කනෙක්ට් කරගත්තම YouTube, Netflix ඒ වගේම ඕනම apps Play Store ඉඳලා download කරලා use කරන්න පුළුවන්. මේක ගන්නව නම් අදම එන්න පෙටා ෆෙස්ටෝ street micro plaza market first floor එකකින් තියෙන්නේ අපේ මාවල ෂොප් එකට විසිට් කරලා A to Z check කරලාම ගන්න පුළුවන්. ඔන්ලයින් ඕඩර්ස් දාන කට්ටිය බයෝ එකකින් අංක දෙකක් දීලා තියෙනවා. දැන්ම WhatsApp message එකක් දාන්න.